වෙල්ෆෙයාර් එක තියෙන කාලේ ඉඳලා තියෙන්නේ එහෙම. අඩියක්වත් එයා නැතුව ගිහින් නෑ. කොහේ යන්න ගියත් කතා කරනවා. හැබැයි එහෙම කෙනාම තමයි දාලා යන්නේ. අඩියක්වත් මා නොමැතුව යන්නට බැරි ඔබට පුළුවන් වුණ හැටි පුදුමයි මා මග හැර යන්න. දැන් එහෙම ආදරය කරලා අඩියක්වත් එයා නැතුව කොහෙවත් යන්න නැතුව හිටපු කෙනා හැබැයි වෙනස් වුණාට පස්සේ නිකන් මැරිලා ඉපදුනා වගේ ඉන්න පුළුවන් කෙල්ලන්ට. මැරිලා ඉපදුනා වගේ අතීතය අමතක කරලා ඉන්නවා. කොල්ලන්ට රිකවර් වෙන්න හෙන කාලයක් යනවා. කෙල්ලෝ එතෙන්ට කාව හරි රීප්ලේස් කරගෙන උන් උන්ගේ ලෝකේ ඉන්නවා. අර අතීතය ඔක්කොම නිකන් ඩිලීට් කරලා වගේ අලුත් ජීවිත පටන් ගන්නවා. දැන් මොකද වෙන්නේ? මේ ඉර හඳ පවා දන්න මගේ හිතේ තනිය ඔබට නොදැනෙන එක ගැනමයි මට අද පුදුම අඩියක්වත් මා නොමැතිව යන්නට බැරි ඔබට පුළුවන් වුණ එක පුදුමයි මා මග හැර යන්න.